බුදු හිමියන් වඩිනවා. ඔබතුමා දැන් කුමක්ද කරන්නට යන්නේ? සිරිපතුල් වල මඩ තැවරෙන්නට නොදී මා බුදු හිමියන් මේ මඩ ගොහරුවෙන් එගොඩ කරනවා. ඒත් උන්වහන්සේට පූජා කරන්නට මලක්වත් මා ළඟ නැහැ. ස්වාමීනි, වඩිනු මැනවි. ඔබ වහන්සේගේ ශ්‍රී පා යුග්මයට මම සේතුවක් වෙම්වා. මතු ලොවුතුරා බුදුව සියලු සත්වයන් සංසාර සාගරයෙන් ගොඩලන්නටද සේතුවක් වෙම්වා. මහණෙනි, මට ජීවිතය පුදා හුත් මේ ධ්‍යානලාභී තපස්වී පුරුෂයා දස පාරමිතා පුරා සාරාසංඛ්‍ය කල්පලක්ෂයකින් මතු ගෞතම නම් බුදු වන්නේය. යශෝධරා නම් කුමරිය අගමෙහෙසොන් වෙයි. රාහුල නම් කුමරා පුතු වෙයි. ඒ යශෝධරා මම වෙම්වා. ඒ රාහුල මාතාව මම වෙම්වා. පාරමිතා පූරණයට අනුබල දෙමින් බුද්ධත්වය දක්වා ආත්මයක් ආත්මයක් පාසා සංසාරය ඇවිද යන්නට විවරණ ලබම්වා. පින්වතිය, ඔබගේ ප්‍රාර්ථනයද ඉෂ්ට සිද්ධ වන්නේය. තවුසාණෙනි, මැය ඔබට සමසිත් ඇති, මනා දැකුම් ඇති, පිය තෙපුල් බනන ප්‍රිය භාර්යාවක වන්නීය. උන්වහන්සේ ස්පර්ශ කරන්න එපා යශෝධරා. යශෝධරාවන්ට රිසිසේ හඬන්නට ඉඩ හරින්න. ඇය වැළැක්වීමට තැත් නොකරන්න. නැතහොත් මා කෙරෙහි උපන් ශෝකයෙන් ඇය ලය පැලී මිය යනු ඒකාන්තයි. දීපංකර පාදමූලයේදී මට හමු වූ සුමිත්‍රා ඇයයි. චන්ද කින්නර ජාතකයේ චන්ද කින්නරාව මැයයි. චුල්ල බෝධි ජාතකයේ සම්මිලහාසිනී මැයයි. ආදිත්‍ය ජාතකයේ සමුද්‍ර විජයා දේවී මැයයි. චුල්ල සුත සෝම ජාතකයේ චන්ද්‍රා දේවී මැයයි. උම්මග්ග ජාතකයේ අමරා දේවී මැයයි. වෙස්සන්තර ජාතකයේ මද්රි දේවී මැයයි.